යාළුවනේ මං අලුත් අයිටම් එකක් ගෙනාවා. ඉතින් මේ අයිටම් එක ත්‍රී වීල් එකක් බයික් එකක් වාගේ සෑහළු වාහනයක් වාගේ තියෙන කෙනෙකුට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන තමයි මං මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි බලමු මේකේ කුරියර් මාර්ගෙන් තමයි ගෙන්නගත්තේ මේ අද හම්බුනේ. දැන් අපි බලමු මේකේ මොනවද තියෙන අයිටම් ටික කියලා. ඉස්සරෝම තියෙනවා මේකේ බිල් එක. මේක සම්පූර්ණ මුදල 18,500ක් තමයි වෙන්නේ. 18,500. එතකොට මේකට අවුරුද්දක වගකීම් කාල සීමාවක් තියෙනවා. එතකොට ඊට පස්සේ අපිට තියෙනවා මේකේ මැනුවල් බුක් එක. මැනුවල් බුක් එක ගත්තොත් මේකේ තියෙනවා මේක සවි කරගන්න ආකාරය. ඒ ටික තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා වැදගත්ම දේ. වැදගත්ම දේ මේකේ වොරන්ටි කාඩ් එක නේ. ඒ කාඩ් එක සම්පූර්ණ අවුරුද්දක වොරන්ටියක් තමයි මේකට හම්බ වෙන්නේ. අනික් මැෂින් එකකට ගත්තොත් මාස 6ක වොරන්ටියක් තමයි හම්බෙන්නේ. මේකට අවුරුද්දක වොරන්ටි කාලයක් හම්බ වෙලා තියෙනවා. ඉතින් හරි අපි ඒකත් පැත්තකින් තියාගමු. මේ තියෙනවා මැෂින් එකට වතුර දෙන බටේ. ඊට පස්සේ අපිට තියෙනවා මේ ප්‍රෙෂර් හෝස් එක. ඒකත් හොඳ මේ නිමාවකින් තියෙන හෝස් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා අපේ ෂැම්පූ බොටල් එක. ෂැම්පූ කරගන්නවා ෂැම්පූ බොටල් එක තියෙනවා. ඊට පස්සේ මේ ෆිල්ටර් ටික. මැෂින් එකට වතුර දෙන ලයින් එකේ ෆිල්ටර් ටික තියෙනවා. ඊට පස්සේ මේ ගන් එක. ගන් එක අපි බලමු එළියට අරගෙන පොඩ්ඩක්. ඔන්න ගන් එක. ගන් එකත් හොඳ නිමාවකින් තියෙනවා. ගැටලුවක් නෑ. එක තියෙනවා. ඊට පස්සේ තමයි තියෙන්නේ අපේ මැෂින් එක. ටිකක් බරයි ඒක. ඔන්න මැෂින් එක. මැෂින් එක බලමු. මැෂින් එක. මේ කොටස් ඔක්කොම පිත්තල වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ප්‍රශ්නයක් නෑ ඒ හින්දා. උට යන්නේ අර එහෙම නෑ. එතකොට මේකේ විස්තරේ උන්ට කියන්න බැරි නම් මේකේ තියෙන්නේ හොඳ කොපර් මෝටරයක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා හොඳ වගකීමක් තියෙන මෝටරයක්. එතකොට මේක 230 220 240 වගේ වෝල්ටේජ් එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. පවර් එක 2300ක් තියෙනවා. මැක්ස් ප්‍රෙෂර් එක බාර් 130ක් තියෙනවා. එතකොට මේක වෙන වෙළඳ පොළේ ගන්න තියෙන මැෂින් වල තියෙන්නේ බාර් 120 80 වගේ තමයි තියෙන්නේ. මාස හයක වොරන්ටියක් තමයි හම්බ වෙන්නේ. මේකට අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙලා තියෙනවා. එතකොට බාර් 130ක ප්‍රෙෂර් එකකුත් තියෙනවා. එතකොට මේක හොඳ අයිටම් එකක්. ඇත්තටම හොඳයි මේක හොඳ බරකුත් තියෙනවා. ඉතින් මේක කාට හරි වැදගත් වුණොත් මේක ගන්න කැමති කෙනෙක් හිටියොත් කියන්න අපි මේ මැසේජ් එකක් දාන්න. මේක නම්බර් එක හරි ඒ විස්තර ටික මං දෙන්නම්. කොහුවලින් තමයි මේක ගෙන්න ගත්තේ. මේක මිලදී ගන්න පුළුවන් කොහුවල ෂොප් එකෙන් ගන්නත් පුළුවන්, නැත්නම් මේ කුරියර් මාර්ගයෙන් ගෙන්න ගන්නත් පුළුවන්. හරි එහෙනම් කවුරු හරි ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. මං විස්තර ටික දාන්නම්. බොහොම ස්තුතියි..